අයිබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද අපි වෙනද හදනවට වඩා ටිකක් සැරට noodles එකක් හදන්නයි සූදානම් වෙන්නේ. ඇත්තටම මේ noodle එක කන්න වෙනම කරි එකක් ඕන වෙන්නේ නැහැ. මුලින්ම තෙල් මේස හැන්දක් විතර පෑන් එකට දානවා. මම ගොඩක් තෙල් පාවිච්චි කරන්නේ නැහැ. ගින්දර ටිකක් අඩුවෙන් තියාගන්න ඕනේ. මේ එකතු කරන්නේ චොප් කරගත්ත සුදු ලුණු. ඔයාලා කැමති නම් පුංචි ඉඟුරු කෑල්ලක් එකතු කරගන්නත් පුළුවන්. මේ ටික ටෙම්පරාදු වෙනකොට මම බී ලුණු එකතු කරනවා. ඊළඟට කරපිංච අමුමිරිස් ගොඩක් දාන්නේ මම කරල් දෙකක් විතර පුංචිට කපාගෙන දාගත්තා. ඊළඟට මේ ටිකක් සුවඳ එනකම් මේ විදිහට ටෙම්පරාදු කරගන්නවා. ගොඩක් බැදෙන්න ඕනේ නැහැ. මේ වෙලාවේ මම කැරට් ටික එකතු කරගන්නවා ග්‍රේට් කරගත්ත. ඊළඟට සෝයා සෝස් ටික එකතු කරනවා. ඒකටම සීනි තේ හැන්දක් විතර එකතු කරනවා. මේ එකතු කරන්නේ 3-5 කුඩු. ඊළඟට කෑලි මිරිස් රස අනුව එකතු කරගන්න. පුංචි අය ඉන්නවා නම් ටිකක් අඩුවෙන් කෑලි මිරිස් දාගත්තාම හරි. දැන් මේ ටික හොඳට මම සෝයා සෝස්, සීනි, තෙල් මේ ඔක්කොමත් එක්ක ටිකක් වෙලා හොඳට කලවම් කරගන්නවා. ටෙම්පරාදු වෙන්න අරිනවා. අන්තිමට තමයි ලීස් ටික එකතු කරන්නේ. මොකද අපි ලීස් එකතු කරලා ගොඩක් ලිපේ තියාගන්නේ නැහැ. ඊළඟට තෙල් ස්වල්පයක් ලුණු දාලා තඹගත්ත බෙරි වෙන නොදී තඹගත්ත අපේ noodles ටික මේකට එකතු කරනවා ටිකෙන් ටික. හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. මේ එකතු කරන්නේ ලුණු රස අනුව ලුණු දාගන්න. noodles එකේ ලුණු තියෙන නිසා පොඩ්ඩක් බලලා අපි ලුණු එකතු කරගන්න ඕනේ. ඊළඟට මේ විදිහට හැඳි දෙකකින් මේක කලවම් කරගත්තොත් හරි ලේසි. මේකට මම ඊළඟට එකතු කරගන්න තියෙන ගම්මිරිස් කුඩු ටික ඒ වගේම සෝයා සෝස් ඔයගලන් අපි එකතු කරලා තියෙනවා. තක්කාලි සෝස් ටිකක් කැමති නම් එකතු කරගන්න පුළුවන්. තවත් රසයි. ගම්මිරිස් කුඩු දැම්මා. දැන් ලිපේ ගින්දර ටිකක් වැඩි කරගන්න ඕනේ. වැඩි ගින්දරේ මේක විනාඩි 3-4ක් හොඳට රත් කරලා ගත්තම අපේ noodle එක රෙඩි. දැන් හරි. ඉතින් වෙනසකටත් එක්ක ඊළඟ පාර noodles හදද්දී මේ විදියට හදලා බලමු. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.